ඉතින් මම මේ වෙනකන් 2020 අවුරුද්දේ උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල මත 2021 අධ්‍යයන වර්ෂ සඳහා විශ්වවිද්‍යාලවලට අයදුම් කරන ළමයින්ට උදව් වෙන විදිහේ වීඩියෝ සීරීස් එකක්ම කරලා තියෙනවා. ඉතින් අන්නේ සීරීස් එකට අදාළ ප්ලේලිස්ට් එකේ ලින්ක් එකක් මම උඩින් දාලා තියෙනවා වීඩියෝ එක පටන් ගන්න කලින්ම. ඉතින් මේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න ඔයාලට තිබිච්ච ප්‍රශ්න මොනවා හරි ඇපිටියුඩ් ටෙස්ට් ගැන ප්‍රශ්න වේවා, එහෙම නැත්නම් ඇප්ලිකේෂන් දාන ඒවා ගැන වේවා, එහෙම නැත්නම් UGC එකට කෝල් කරලා අහන්න ඕනිය වේවා. ඒවා ගැන සෑහෙන්න ලොකු වීඩියෝස් 9ක් විතර වෙන්න අන්නේ ප්ලේලිස්ට් එකේ තියෙනවා. ඉතින් ප්ලේලිස්ට් එක බැලුවොත් ඔයාලට තියෙන ප්‍රශ්න මොනවා හරි निराකරණය කරගන්න පුළුවන් වෙයි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ඔයාලා මේ වෙද්දි UGC ඇප්ලිකේෂන් එක දාලා නැත්තේ. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක සබ්මිට් කළාට පස්සේ ඔයාලට විශේෂ නිවේදන දෙකක් එක්කම ඔයාලගේ ප්‍රෙෆරන්ස් ඕඩර් එක වෙනස් කරන්න UGC එකෙන් මේ වෙද්දි අවස්ථාව දීලා තියෙනවා. ඉතින් අන්න ඒ ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගනිද්දී ඉස්සෙල්ලම කතා කරන්න ඕනි විදිහේ විශේෂ නිවේදන දෙකක් UGC එකෙන් නිකුත් කරලා තියෙනවා. ඉතින් මේ පළවෙනි නිවේදනය තමයි මම මේක ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී පෙන්නන්න UGC වෙබ්සයිට් එකට ගිහලා ඉතින් පළවෙනි නිවේදනයේදී කියලා තියෙනවා මේ වෙනකන් ඔයාලට ඇප්ලිකේෂන් දාන්න බැරි වුණා නම්, ඒ කියන්නේ 18 වෙනිදා වෙනතුරුත් ඔන්ලයින් ඇප්ලිකේෂන් සබ්මිට් කරන්න බැරි වෙච්ච අයට සංචරණ සීමා ඉවර වුණාට පස්සේ ඒ සඳහා සහන කාලයක් ලබා දෙනවා කියලා. ඉතින් හැබැයි මේ සහන කාලය ලබා දෙන්නේ කවද්ද කියන එක ගැන UGC එකෙන් දාලා තියෙන නෝටිස් එකේ නැහැ. හැබැයි අපිට හෙලකුරු එකෙන් වගේ නොටිෆිකේෂන් එකක් ආවා මේ ගැන කියලා. ඉතින් ඒකේ ස්ක්‍රීන්ෂොට් එකකුත් ඔයගලන්ට දැන් ස්ක්‍රීන් එකේ පේනවා ඇති. ඉතින් ඒකේ කියලා තියෙනවා 18 ඉඳලා 23 වෙනිදා වෙනකන් හම්බ වෙනවා කියලා. හැබැයි UGC වෙබ්සයිට් එකට ගියාම මෙහෙම ලින්ක් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒ ගැන හරියටම කන්ෆර්ම් කරගන්න ඕන නම් ඒක අදාළ වෙන්නේ මේ වෙනකන් ඇප්ලිකේෂන් දාපු නැති අයට විතරයි. ඔයාලට 19 කෝල් කරන්න වෙනවා. ඔයාලා තාමත් ඇප්ලිකේෂන් දාලා නැත්නම්. ඉතින් ඊට පස්සේ ඊළඟ නිවේදනය තමයි ඔයාලට අදාළ වෙන්නේ. ඔයාලා මේ වෙද්දි ඇප්ලයි කරලා තියෙනවා නම් ඉතින් ඒ නිවේදනයේදී කියලා තියෙන්නේ ඔයාලට දැන් පුළුවන් කියලා ඔයාලගේ ප්‍රෙෆරන්ස් ඕඩර් එක වෙනස් කරන්න. ඉතින් ඒකත් මම ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී පෙන්නන්නම්. ඉතින් මේ ප්‍රෙෆරන්ස් ඕඩර් එක වෙනස් කරනවා කියන්නේ මොකක්ද කියලා කතා කරනවා නම් ඔයාලට අර UGC ඇප්ලිකේෂන් වීඩියෝ එක ඔයාලා බැලුවා නම් එහෙම නැත්නම් ඔයාලා මේ වෙද්දිත් ඇප්ලිකේෂන් එක දාලා තියෙන්නේ. මෙන්න මෙතන ෆයිනල් ස්ටෙප් එකේදී ඔයාලට කියනවා ඔයාලා විශ්වවිද්‍යාලවලට කැමැත්තේ අනුපිළිවෙල සටහන් කරන්න කියලා. මේ කැමැත්තේ අනුපිළිවෙලට තමයි උදාහරණයක් විදිහට මෙඩිසින් කරන ළමෙක් අපි කියන්නේ බයෝ කරපු ළමෙක්ව ගත්තොත් එයා ඉස්සෙල්ලම දානවා කොළඹ මෙඩිසින්, ඊළඟට පේරාදෙණිය මෙඩිසින්, ඊළඟට ජයවර්ධනපුර මෙඩිසින්. ඔය විදිහට දාගෙන ගිහිල්ලා ඊට පස්සේ ඩෙන්ටල්, වෙටනරි වගේ පාඨමාලා ටික දාගෙන ආවට පස්සේ එයාගේ තියෙන ZD ස්කෝර් එක අනුව එයාව සලකලා බලනවා ඉස්සෙල්ලම එයා මුලින්ම දාපු කොළඹ මෙඩිසින් එකට. ඒකට ඇතිනම් එයාව ඒකට යනවා. ඊට පස්සේ ඊළඟ එකට, ඊට පස්සේ ඊළඟ එකට විදිහට එයාගේ ZD ලකුණ මැච් වෙන තැනක් වෙනකන් සලකලා බලනවානේ. ඉතින් මේ ඕඩර් එක ඔයා ඉස්සෙල්ලම දාද්දි හිතන්නකෝ ඔයා දැම්ම කියලා ඉවර වෙලා කොළඹ මෙඩිසින්, ඊට පස්සේ පේරාදෙණිය මෙඩිසින්, ඊට පස්සේ ජයවර්ධනපුර මෙඩිසින් විදිහට හොම් පාඨමාලා පල්ලෙහාට දාගෙන ආවා කියන්නකෝ. ඉතින් ඊට පස්සේ ඔයා ටික දවසක් ඉන්නකොට ඔයාට හිතෙනවා කොළඹ මෙඩිසින් වලට වඩා මට ගෙදරටත් ළඟයි පේරාදෙණිය කැම්පස් එකටම යන්න තියෙනවා නම් අනිත් එක කැම්පස් එකේ ඒක හොඳයි කියලා ඔයා ඉගෙන ගත්තා. ඒකිනුත් අයිඩියා එකක් අරගෙන මේක අනිත් ඕනෙම පාඨමාලාවකටත් වෙන්න පුළුවන්. ඔයාට හිතනොත් මම පළවෙනි ස්ථානයේ පේරාදෙණියට දීලා දෙවෙනි ස්ථානයේ කොළඹට දෙන්න ඕනි කියලා. අන්නේ විදිහට ප්‍රෙෆරන්ස් එක මාරු කරන්න තමයි මේ ජූලි 18 වෙනකන් කාලය දීලා තියෙන්නේ. ඒ වගේම ඒ අතරතුර කාලයේදී දැන් වෙනත් විෂය ධාරා කරපු ළමයින්ට හිතෙන්න පුළුවන් මම මේ පාඨමාලාවට දැම්මේ අපරාධි මේකට නම් මම ආසම නැහැ. උදාහරණයක් විදිහට කවුරු හරි කෙනෙක් දැම්ම කියලා හිතන්නකෝ මොරටුව කැම්පස් එකේ ෆැෂන් ඩිසයිනින් එක. ඉතින් මේක ඇපිටියුඩ් ටෙස්ට් එකකුත් තියෙනවා. මම මේකට ආසත් නැහැ. මේක බොරුවට දාලා වැඩක් නැහැ කියලා. එයාට අයින් කරගන්න ඕන නම් මේ පාඨමාලාව තමන්ගේ පාඨමාලා ලිස්ට් එකෙන් එයාට ඒ වැඩේ කරගන්නත් පුළුවන්. ඒ වගේම තව කෙනෙක් ඉන්නවා නම් එයාට හිතුණා නම් එහෙම අයියෝ මම රුහුණ විශ්වවිද්‍යාලේ ඉංජිනේරින් ටෙක්නොලොජි වලට දැම්මේ නැහැ. මම දාලා තියෙන අනිත් ටික විතරයි කියන අතපසුවීමෙන් බැරි වුණා වෙන්න පුළුවන්, හිතලම දැම්මේ නැහැ වෙන්න පුළුවන්. එහෙනම් මම ඒකත් දාගන්න ඕනි කියලා අන්නේම අලුත් පාඨමාලා ඇඩ් කරන්නත් මේ ජූලි 18 වෙනකම් පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ පාඨමාලාවල ඕඩර් එක වෙනස් කරන්න. එකට තියෙන ටික දෙකට දාලා එහෙම ඕඩර් එක යටම තියෙන උඩට ගෙනල්ලා උඩ තියෙන ඒවා යටට දාලා ඕඩර් එක වෙනස් කරන්න, අලුත් පාඨමාලා ඇඩ් කරන්න සහ තියෙන ඒවා අයින් කරන්න ඕන නම් අයින් කරන්න. ඔයාට ජූලි 18 වෙනකම් කාලය තියෙනවා. ඉතින්
හොඳට මතක තියාගන්න ඕනි කාරණාව තමයි මේ විදිහට ඔයාට මේක වෙනස් කරන්න පුළුවන් වෙන්නේ එකම එක වතාවයි. ඒ කියන්නේ ඔයා මේ වතාවේ වෙනස් කළොත් එimhe ඔයාට ආයි පස්සේ හිතුනොත් එimhe නෑ මම මේක ආයි මට මේක මාරු කරන්න ඕනි ආයි කරන්න බෑ. ඒකෙන්ද පළවෙනි වතාව කියන්නේ එක වතාවයි දෙන්නේ. ඉතින් අන්නේ වතාවේ ඔයාට කලින් වතාවේ වැරදීමක් වෙලා තියෙනවා නම් විතරක් කලින් වතාවේ දාපු ඕඩර් එක මාරු කරන්න ඕන නම් විතරක් මෙන්න මේ ක්‍රමයට ඔයාට මාරු කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් අපි යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකට යමු කිව්වට ඊට කලින් චූටි දෙයක් කියන්න ඕනේ. ඔයාලට පුළුවන්කමක් තියෙනවා විදේශ රටක ශිෂ්‍යත්වයක් ගන්න කවුරු හරි කැමති නම් තමන්ගේ දැන් තියෙන A level result එකෙන් foreign university එකක ඉගෙන ගන්න වෙන රටකට ගිහලා scholarship එකක් කරා ඉගෙන ගන්න කැමති නම් ඒකට අදාළව මම වීඩියෝ එකක් කරලා තිනවා. අන්න ඒක වටනවා මෙතන උඩ YouTube card එකේ. අනිවාර්යෙන් ඒක බලන්න. ඒ විතරක් නෙමෙයි ඔයා බලලා ඔයාට මේ ක්‍රමයට apply කරන්න කැමැත්තක් ඇති වුණොත් එහෙම යාළුවන්ට අනිවාර්යෙන් WhatsApp වලින් share කරන්න. ඔයත් එක්ක යාළුවෙකුත් අඬ ගහගෙන scholarship එකකට apply කරලා බලන්න ඔයාට පුළුවන්. ඉතින් දැන් අපි යමු screen record එකට. ඉතින් මේ විදිහට order එක වෙනස් කරන්න නම් ඔයා ඉස්සෙල්ලාම යන්න ඕනේ UGC එකේ website එකට. ඉතින් ඒකට ඔයා ugc.ac.lk කියලා ගහලා ඔයාට අදාළ website එකට යන්න පුළුවන්. ඉතින් website එකට ගියාට පස්සේ ඔයාට තාමත් බලා ගන්න පුළුවන්කම තියෙනවා අයදුම්පත් බාර ගන්න එක ජූනි මාසේ 18 වෙනිදා මධ්‍යම රාත්‍රී 12ට අවසන් වෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහාන් තියෙනවා special notices තියෙනවා කියලා 2021 අධ්‍යයන වර්ෂයට. ඉතින් ඒක ක්ලික් කළාට පස්සේ අපිට notice ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ notice දෙක පරණ දෙකක්. ඒ දෙක මම කලින් කතා කරලා තියෙනවා videos වල. ඉතින් මෙන්න මේ පළවෙනි notice එකේ කියලා තියෙනවා applicants who are unable to submit the application. ඒ කියන්නේ ජූලි 18ට කලින් application දාගන්න බැරි වෙච්ච අයට තමයි මේ notice එක තියෙන්නේ. ඉතින් ඒක ඕපන් කරලා බලුවහම මම අර කලින් කියපු විදිහට ජූනි මාස 18 වෙනි දින හෝ ඊට පෙර අන්තර්ජාලය හරහා ඇදුම්පත් එවන්න බැරි වෙච්ච අයට සංචරණ සීමා ඉවර වුණාට පස්සේ සහන කාලයක් ලබා දෙනවා කියලා විතරයි මේ notice එකේ තියෙන්නේ. හැබැයි මම වීඩියෝ එක පටන් ගනිද්දි පෙන්නපු විදිහට හෙලකුරු එකෙන් ආපු notice එකේ අපිට දිනවකවානුත් එක්ක කිව්වා. ඉතින් එතන පොඩි ගැටලුවක් තියෙනවා. ඒ දිනවකවානුත් එක්ක කිව්වට මේ වෙබ්සයිට් එකේ තාම කොහෙවත් තැනක් නැහැ. එහෙම ආයෙ apply කරන්න. ඒ කියන්නේ දැන් තියෙන්නේ මේ change order කියන එක විතරයි. ඉතින් ඒක කොහොමද වෙන්නේ කියන එක application දාන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවා නම් 19ට කතා කරලා චුට්ටක් හොයලා බලන්න සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ notices ඉවර නැහැ. ඊළඟ notice එකට ගියාම මේ දෙවනි එක ඒකේ තියෙන්නේ මේ වෙද්දි application දාපු අයට submit කරපු අයට. ඉතින් ඒ notice එක බලන්න ගියාම ඒකේ කියලා තියෙනවා 18 වෙනිදා හෝ ඊට කලින් අයදුම්පත් දාලා Unicode අනුපිළිවෙල වෙනස් කරන්න ඕන අයට ජූලි මාසේ 18 වෙනිදා වෙනකන් ඒ කියන්නේ මාසයක් කල් දීලා තියෙනවා එක්වරක් පමණක් අන්තර්ජාලය හරහා මේ ඕඩර් එක වෙනස් කරන්න. ඒ කියන්නේ ඔයා මේක වෙනස් කරනවා නම් ඔයාට එකම එක පාරයි වෙනස් කරන්න පුළුවන් වෙනවා. ඔයාට සැරෙන් සැරේ දැන් මේක දානවා නෑ ඒක නෙමෙයි මම පස්සේ ආරංචි වුණා මෙහෙම කියලා බෑ. ඔයා අද වෙනස් කළොත් අද වෙනස් කරපු එක permanent ඔයාට ආයිත් වෙනස් කරන්න හැකියාවක් නැහැ. ඉතින් ඒකින්ද බොහොම කල්පනාකාරීව මේ වෙනස් කරන එක කරන්න ඕනි. ඒ වගේම පැහැදිලිව කියලා තියෙනවා මේ නව කැමැත්ත අනුපිළිවෙල මුද්‍රිත පිටපත විද්‍යුත් තැපැල හරහා එවන එක අවශ්‍ය නැහැ. ඒ කියන්නේ අපි අර කලින් ඊමේල් කරලා එවුවානේ ඇප්ලිකේෂන් එක. අත්සනක් දාලා එහෙම ඊමේල් කරන්න ඕනේ නැහැ. මේක තැපැල් කරලා එවුවාම විතරක් ඇති කියන එක මේගොල්ලෝ කියලා තියෙනවා. කියන්නේ ඊමේල් කරන්න ඕනේ නැහැ. මේක එක කොලයයි print out එක එන්නේ. අන්න ඒක ඔයා අත්සන් කරලා තැපැල් කරලා එවුවාම හරි ඒකේ ආයි විදුහල්පති අත්සන් වගේ ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් අපි දැන් බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වැඩේ කරන්න නම් ඔයා වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. University Admission 2021 කියලා ලොකුවට තියෙනවා Change the Order of Unicodes Online කියලා. ඉතින් මෙන්න මේක ක්ලික් කරාට පස්සේ ඔයාට කියනවා login වෙන්න කියලා. ඉතින් මෙතන click here to login කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ දැනට දීපු ඔයා මේකට username එක විදිහට ඔයාගේ email එක සහ හදාගත්ත password එක දීලා login කියන එක ක්ලික් කරන්න. ඉතින් අන්න ඒ විදිහට log වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාව දැන් අරගෙන අවිලා තියෙන 4 වෙනි පියවරට. ඒ කියන්නේ අපි කලින් අර පියවරවල් 3ක් ඔයාට මතකද අපි ෆිල් කළා. ඇප්ලිකේෂන් එක දාද්දි පළවෙනි වීඩියෝ එක ඔයා බලලා නැත්නම් අර ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලලා එන්න පුළුවන්. ඔයා මේක අනිවාර්යෙන් බලලා නැත්තේ. නැත්නම් ඔයා මේ වෙද්දි ෆිල් කරලා නැතිනේ ඔයා ඕඩර් එක වෙනස් කරන්න තියනවා කියන්නේ. ඒ කියන්නේ ඔයා දන්නවනේ මේකේ පියවර 3ක් ඔයාගේ details, hospital details, school වල details වගේ 3ක් අපි ෆිල් කළානේ. ඒ 3 දැන් මෙතන නැහැ. මෙතන තියෙන්නේ final step එක. ඔයා දීපු course order එක විතරයි. මෙන්න මේ course order එක ඔයාට වෙනස් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මෙන්න මේක වෙනස් කරන්න නම් ඔයාට මේක සිංහලෙන් බලන්නත් පුළුවන් අවශ්‍ය කෙනෙක්ට සිංහල කියලා වෙනස් කරලා බොහොම කල්පනාකාරීව මෙන්න මේ edit කියන එක එකපාරක් විතරයි ක්ලික් කරන්නේ. හරිද? එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපු ගමන් බලන්න මේ බටන් එක submit කියලා වෙනස් වෙනවා. ඒකින්ද අනිවාර්යෙන් එකපාරක් ක්ලික් කරන්න.
ඊට පස්සේ දැන් ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ තියෙන පාඨමාලා අඩු කරන්න, ඒ කියන්නේ පල්ලෙහාට දාන්න, එහෙම නැත්නම් තියෙනවා අයින් කරන්න හෝ ඉහළට දාන්න. ඉතින් මම මේක ඉස්සෙල්ලාම කරන්නේ මට පාඨමාලාවක් අලුතෙන් ඇඩ් කරන්න ඕනි නම් එහෙම මම මෙන්න මෙතනින් ගිහිලා මෙතනින් මට බලා ගන්න පුළුවන් මට ඇඩ් කරන්න පුළුවන් පාඨමාලාවල් මොනවද කියලා. ඒවා තද කළු පාටින් පෙන්නනවා. ඉතින් මෙන්න මේ පාඨමාලාව නම් මෙන්න මේ පාඨමාලාව තෝරලා මෙතනින් University of Morto කියලා තෝරලා මට මෙතනින් add කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් එහෙම ක්ලික් කරපුව ගමන් බලන්න ඒක පල්ලෙහාට add වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට ඒක උඩට ගේන්න ඕන නම් මෙහෙම කරලා උඩට ඔයාට ගෙන්න ගන්න පුළුවන්. දැන් මේ ඒක පළවෙනි තැනට මුණත් ඔයාට ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාගේ ඕඩර් එකට අනුව ඒක හදාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මේකේ තියෙන පාඨමාලාවක් ඉවත් කරගන්න ඕන නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා. ඒ අදාළ පාඨමාලාව ක්ලික් කරලා මෙන්න මේ close වගේ රතු පාට බටන් එක press කරන්න. එතකොට මේ පාඨමාලාව remove වෙලා යනවා. ඉතින් ඊට පස්සේ ඔයාට දැන් තියෙන පාඨමාලාව වල ඕඩර් එක වෙනස් කරගන්න ඕන. يعني ඔයාට ඇඩ් කරන්න ඕනිත් නෑ, රිමූව් කරන්න ඕනිත් නෑ. හැබැයි උඩට දාපු එකක් යටට දාලා යටට දාපු එකක් උඩට දා ගන්නවා වගේ ඕන නම් ඒ වැඩේ කරන්නත් පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම මෙන්න මෙතන මේ 125P කියන යෝග හා පරාමනෝ විද්‍යාව කියන පාඨමාලාව මට ඕනේ මේක අන්තිමටම දාගන්න. ඉතින් එතකොට මම මෙන්න මේක සිලෙක්ට් කරා. ඊට පස්සේ මේ පහළට යන ඇරෝ එක ප්‍රෙස් කරගෙන ඒක අන්තිමටම ගේනවා. ඉතින් ඊට පස්සේ මට ඕනි මෙන්න මේ ගම්පා වික්‍රමාරච්චි එකේම තියෙන මෙන්න මේ 126P කියන පාඨමාලාව ඒකට උඩින් දාගන්න. ඉතින් එතකොට මම ඒකත් පහලට ගේනවා. මෙන්න මේ විදිහට කීප වතාවක් ක්ලික් කරලා මෙන්න මෙතෙන්ට ආවහම මම නවත්තනවා. ඉතින් ඊට පස්සේ මට ඕමනාව තියෙන්නේ මෙන්න මෙතන උඩින්ම තියෙන 112B කියන social work කියන පාඨමාලාව ගේන්න මගේ 13 වෙනි තැනට ලිස්ට් එකේ. ඉතින් 13 දැන් තියෙන එක නෙමෙයි මම මේක පහලට ගෙනල්ලා ඒක 13 වෙනි තැනට වෙනකන් අරගෙන එනවා. ඉතින් මට ඊට පස්සේ ඕනවා මේ 6 වෙනි තැන තියෙන කලා කියන පාඨමාලාව 5 වෙනි තැනට ගෙන. ඉතින් මම ඒක සිලෙක්ට් කළා. ඒක එක වතාවක් උඩට යවනවා. දැන් ඔයක 5 වෙනි තැන. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ඕඩර් එක හරිද කියලා ආයි වතාවක් චෙක් කරලා බලන්න ඔයා බලාපොරොත්තු වෙච්ච විදියටම මේක තියෙනවද කියලා. ඉතින් හොඳට මතක තියාගන්න මේක කීප වතාවක් වුණත් කමක් නැහැ චෙක් කරලා බලන්න. මොකද එතකොට තමයි ඔයාට බලා ගන්න පුළුවන් මොකද මේක ආයිත් වෙනස් කරන්න බෑ කියන එක ඔයා දැන් දන්නවා. ඉතින් මේ විදිහට පාඨමාලා අනුපිළිවෙල වෙනස් කරද්දී සහ මේවා උඩට පහළට එහෙම නැත්නම් ප්‍රයොරිටි එක වෙනස් කරද්දී ඔයාට එක පාඨමාලාවක් දෙකක් නම් මෙහෙම කරන්න තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. පාඨමාලාව බලා ගන්න, ගේන්න ඕනි තැන බලා ගන්න එතෙන්ට දාන්න. ඒකේ ලොකු අවුලක් නැහැ. හැබැයි පාඨමාලා කිහිපයක් එහෙට මෙහෙට කරනවා නම් ආයිත් වතාවක් අර මම කලින් කිව්වා වගේ පෑනෙන් ලියලා ලිස්ට් එකක් හදාගන්න එක හොඳයි. 1 2 3 4 කියලා මේ විදිහට ඔයාගේ තියෙන පාඨමාලා ගන්නට දාලා. මොකද ඊට පස්සේ ඒ ලිස්ට් එකයි ඔයාගේ මේ කම්පියුටරේ තියෙන ලිස්ට් එකයි එක්ක ඔයාට කම්පෙයාර් කරලා බලන්න පුළුවන් හරියටම ඔයා ඕඩර් එක වෙනස් කළාද කියලා. මොකද මේක වැරදුනොත් මේක ආයි ඔයාට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. රයිට්. ඊට පස්සේ මේ වැඩ ටික ඔක්කොම ඉවර නම් ඔයාට මේ ලිස්ට් එකත් ආයි දෙතුන් පාරක් චෙක් කරලා ෂුවර් නම් ඔයාට පුළුවන් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන ඔක්කොම කම්ප්ලීට් කියන එක හරියටම කන්ෆර්ම් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන සබ්මිට් කියන එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ සබ්මිට් කියන එක ක්ලික් කළාට පස්සේ ඔයාගෙන් විභාග අංකය ආයි වතාවක් ඉල්ලනවා. ඉතින් එතකොට ඔයා 2020 උසස් පෙළට පෙනී ඉඳපු ඔයාගේ විභාග අංකය මෙතෙන්ට ඇතුල් කරන්න ඕන. ඉතින් විභාග අංකය මෙතෙන්ට ඇතුල් කරාට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා නැවත වතාවක් සබ්මිට් කියන එක ක්ලික් කරන්න. අන්න එහෙම සබ්මිට් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ මේ ඇප්ලිකේෂන් එක සබ්මිට් වෙනවා. සබ්මිට් වෙලා ඔයාට තව PDF එකක් හම්බ වෙනවා. ඉතින් මේ PDF එකේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ තියෙන තනි කොලයයි. එකම එක කොලයයි තියෙන්නේ. ඉතින් ඒ කොලෙත් වෙන මුකුත්ම විස්තර නැහැ. තියෙන්නේ ඔයාගේ නම තියෙනවා, විභාග අංකය තියෙනවා, ජාතික ඇඳුම්පත් අංකය තියෙනවා, දුරකථන අංකය තියෙනවා. ඔච්චරමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා අන්නර වෙනස් කරපු Unicode order එක තියෙනවා. එච්චරයි තියෙන්නේ. ඉතින් ඒ කොලේ ඔයාට හොඳට බලලා ඉවර වෙලා මෙන්න මේ පල්ලෙහා බැලුවොත් ඔයාට බලා ගන්න පුළුවන් ඒකේ දිනේ දාන්න තියෙනවා, අත්සන් කරන්න තියෙනවා. වෙන කවුරුත් අත්සන් කරන්න ඕනේ නැහැ. ඔයා විතරයි අත්සන් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාට තියෙන්නේ මේක print out එකක් අරගෙන, laser print out එකක් අරගෙන දිනේ දාන්න, අත්සන් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා මේ වෙද්දි දැන් අද වෙද්දි රටේ සංචාරන සීමා අද ඉවත් කරන්න තියෙන්නේ. ඉතින් අද වෙද්දි සමහර විට ඔයාට ස්කෝල වලින් කතා කරලා එන්න කියන්නේ නැති මේ ඇප්ලිකේෂන් අත්සන් කරගන්න, ඊට පස්සේ අදාළ සහතික සර්ටිෆයි කරගන්න වගේ දේවල් ඔයාට කරගන්න ඕන. ඉතින් ඒවා කළා ඔයා මේ වෙද්දිත් ඔයාගේ අර කලින් ඇප්ලිකේෂන් සෙට් එකත් එක්ක යවන්න ඕනේ ඩීටේල්ස් තිබ්බනේ. ඒ මුළු ඔක්කොම ටික මේ වෙද්දි ඔයා තැපල් කළා නම් ඔයාට තියෙන අලුතෙන් කවරයක් අරගෙන ඒ ප්‍රමාණයම කවරයක් අරගෙන විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවට ඇඩ්‍රස් කරලා ඉවර වෙලා ලියාපදිංචි තැපැලෙන් මේ කොලේ විතරක් යවන්න.
මේක ඊමේල් කරන්න වෙන මුකුත් ඕනේ නැහැ. අත්සන් කරලා මේ කොලේ විතරක් ලියාපදිංචි පැලෙන් UGC එකට යවන්න. ඔයා කැමැත්ත අනුපිළිවෙල වෙනස් කළාට පස්සේ හම්බෙන මේ තනි PDF එක. එහෙම නැත්නම් ඔයා තාමත් අර කොල සෙට් එක මේ වෙද්දිත් යවලා නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට පුළුවන් කමක් තියෙනවා ඒ කොල සෙට් එකත් එක්ක මේකම දාලා යවන්න. ඉතින් එතෙන්දී ඒ කොල සෙට් එකත් එක්ක මේ අලුතෙන් වෙනස් කරන එක දාලා යවුවා කියලා ඒකේ හතරවෙනි පිටුව ගලවලා හැම යවන්න එපා. ඒ හතරවෙනි පිටුවේ තියෙන වෙන පිළිවෙලක්නේ. ඉතින් ඒගොල්ලෝ ඒ හතරවෙනි පිටුවේ තියෙන පිළිවෙල අවලංගු කරගන්නවා සිස්ටම් එකෙන්ම ඔයා මේ අලුත් පිළිවෙල දුන්නාට පස්සේ. පැහැදිලි නේද වැඩේ? දැන් ඔයාලට තියෙනවා අර ටික මේ වෙද්දී UGC එකට තැපල් කරලා යවලා නම් අලුත් කවර එක මේක print out එකක් අරගෙන අත්සන් කරලා යවන්න. ඒ ටික යවලා නැත්නම් ඒ ටික තැපල් කරලා යවද්දී ඒක ඇතුළටම මේකත් දාලා යවන එක තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඉතින් ඔයා ස්ටෙප් ටික බලා ගන්න ඇතිනේ ස්ක්‍රීන් රෙකෝඩ් එක හරහා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කළේ ඔයා කලින් වතාවේ පළවෙනි වතාවේ දාපු ප්‍රෙෆරන්ස් එක ඔයාට දැන් වෙනස් කරන්න ඕන වෙලා තියෙනවා නම් අන්න ඒක වෙනස් කරන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් හොඳට මතක තියාගන්න ඕනි දෙයක් තමයි අනිත් එක දැන් ඔයාට මෙන්න මෙතනදී තනි කොලයක් හම්බුණානේ PDF එකක් විදියට. මෙන්න මේ PDF එකෙත් print out එකක් ඔයා ගන්න ඕනේ. මේ විදිහට print out එකක් අරගෙන ඔයා දැනට මේ වෙද්දී ඔයාට මම කලිනුත් ස්ක්‍රීන් රෙකෝඩ් එකේදීත් මේ ටික කිව්වා ඔයගොල්ලන්ට මම මේ ආයෙ වතාවක් පැහැදිලි කරන්න කියන්නේ ඔයා දැනට මේ වෙද්දී ඔයාගේ ડોකියුමන්ට්ස් ටික UGC එකට තැපල් කරලා යවලා නැත්නම් ඒ ડોකියුමන්ට්ස් ටික ඇතුළටම ඒ කවරටම මේ අලුත් ડોකියුමන්ට් එක දාලා ඔයාට යවන්න පුළුවන්. ඔයා විතරයි ඒක අස්සම් කරන්න ඕනිත්. ඔයාට ඒක දාලා යවන්න පුළුවන්. අර ඔක්කොම සෙට් එකත් එක්කම UGC එකට යවුවට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයා මේ වෙද්දි තැපල් කළා නම් තියෙන කලින් ડોකියුමන්ට්ස් ටික ඔයාට පුළුවන්කමක් තියෙනවා අලුත් කවරයක් අරගෙන UGC එකේ ඇඩ්‍රස් එක ලියලා ඒ කියන්නේ from ඇඩ්‍රස් එක ඔයාගෙන් දාලා to ඇඩ්‍රස් එක UGC එකට දාලා රෙජිස්ටර් පෝස්ට් කරලා යවන්න වෙනත් කවර එක දාලා ඔයා කලින් ડોකියුමන්ට්ස් ටික යවලා ඉවරයි නම් මේ වෙද්දි. ඒ වගේම දැන් මේ වෙද්දි සංචරණ සීමා ඉවත් කරලා තියෙන. ඉතින් ඕගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා විසුවල් ප්‍රතිවරුන්ට කතා කරලා පාසලට කෝල් එකක් දීලා බලලා ඔයාගේ අර සර්ටිෆයි කරගන්න වැඩ ටික ඔයාගේ සාමාන්‍ය පෙළ සාතික සර්ටිෆයි කරගන්න ඕන නම් එහෙම නැත්නම් දියුරුම් පෙත් සම්මදා ගන්න ඕන නම් අන්න ඒ වගේ දේවල් කරගන්න මේ කාලය ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තාම තැපල් කරලා යවන්න ඕනි ඩෙඩ්ලයින් එකක් දාලා නැහැ. ඉතින් ඒකින්ද කලබලයක් නැතුව ඔයාට මේ වැඩ ටික කරලා හිමීට තැපල් කරලා යවන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ අතරතුරේ ඇපිටියුඩ් ටෙස්ට් වලට දාපු අය පොඩ්ඩක් සැලකිලිමත් වෙලා වෙබ්සයිට්ස් බලාගෙන ඉන්න අදාළ විශ්වවිද්‍යාලවල ඒගොල්ලෝ ඇපිටියුඩ් ටෙස්ට් වලට කෝල් කරලාද ඒවට ඇප්ලිකේෂන් දැම්මද දාලා ඉවරද ඊට පස්සේ ඒවා ඔන්ලයින් තියනවද වගේ කාරණා සම්බන්ධයෙන් ඉතින් ඇපිටියුඩ් ටෙස්ට් ගැන වීඩියෝ එකකුත් මම මේ වෙද්දි කරලා තිනවා. ඒක මෙන්න මෙතන තියෙන උඩ YouTube කාඩ් එකෙන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මොකක් ගැනද වීඩියෝ එකක් කරන්න ඕනේ කියලාත් ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න අවස්ථාව තියෙනවා. පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. ඔයාට ඊළඟට ඕනි මොකක් ගැනද වීඩියෝ එක කියලා. ඉතින් අන්න එතකොට ඒක ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බොත් එකම මාතෘකාවක් ගැන මම අනිවාර්යෙන් ඒ ගැනත් වීඩියෝ එකක් කරන්න කරුණු හොයලා බලලා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.